චිත්‍ර ඇඳීම ලේසියෙන් හා පහසුවෙන් කිරීම සඳහා ප්‍රධාන උපකරණ වලට අමතරව අපට වැදගත් වන අමතර උපකරණ ඇත. එනම් straight edge, triangle, T-square, angle ruler, dividers, proportional dividers, swing gauge, light box, කුඩා කණ්ණාඩියක් හා fixative නම් වේ. ස්ට්‍රේට් එජ් එකක් මගින් අපට ඍජු නිවැරදි රේඛා ලබා ගත හැකිය. විශේෂයෙන් මේ ටෙක්නිකල් දේවල් ඇඳීමේදී අවශ්‍ය වේ. නමුත් ඩ්‍රෝවිං එකකට එවැනි රේඛා එතරම් සුදුසු නොවේ. එය එසේ පවසන්නේ එතරම් ඍජු ඉරි මගින් චිත්‍රයක ස්වභාවිකත්වයට හානි වන බැවිනි. ස්ට්‍රේට් එජ් භාවිතා කිරීමට අවශ්‍යම තැන්වලදී එය මගින් චිත්‍රය අවශ්‍ය තැන්වල සියුම් රේඛා ඇඳ එම වස්තුන් ලකුණු කර එම ඉරි ආධාරයෙන් එය උඩින් නැවත නිදහස් රේඛා නිර්මාණය කළ යුතුය. එවිට එයින් චිත්‍රයට හානියක් සිදු නොවේ. ට්‍රයින්ගල් එකක් රූල එකකට වැඩිය විශාල බැවින් හා රූල එකකට වඩා හැසිරවීමට මතුපිට ප්‍රදේශයක් ඇති බැවින් මේ මගින් නිවැරදි කෙලින් ඉරි ඇඳීමට පහසුය. T-square එකක් drawing board හෝ drawing pad එකක දාරයට තබා එය උඩින් triangle එක තබා රේඛා ඇඳීමෙන් වඩාත් නිවැරදි තිරස් විකර්ණාකාර රේඛා නිර්මාණය කළ හැකිය. ටෙක්නිකල් වස්තුවක් වන රේඛීය ඉදිරි දර්ශනයක හෝ linear perspective එකක තිබෙන ගොඩනැගිලි ඇඳීමේදී වැනි අවස්ථාවල මෙම ක්‍රමය වැදගත් වේ. ඇංගල් රූල එක වගේමයි නමුත් කෝණ මැනීම සඳහා හැරවිය හැකි රූල එකක් වන අතර පෙන්සිල් කේස් එකක දැමීමට හැකි වන පරිදි කුඩාවට නැමිය හැක. ඩිවයිඩර්ස් අපි පාවිච්චි කරන්නේ පින්තූරයක් හෝ දළ සටහනක සමානුපාතිකයන් හෝ පරිමාණයන් නිරීක්ෂණය කිරීමට හා ඒවා වෙනත් තැනක පිටපත් කිරීම සඳහාය. ප්‍රොපෝෂනල් ඩිවයිඩර්ස් මගින් සමානුපාතිකව පින්තූරයක් විශාල කර හෝ කුඩා කර වෙනත් තැනක පිටපත් කිරීමට හැකි වේ. ස්විං ගේජ් යනු ද්‍රව්‍ය සම්පිණ්ඩන හෝ ස්ටිල් ලයිෆ් ඇඳීමේදී හා ත්‍රිමාන වස්තුන් හෝ ඡායාරූප වැනි ද්විමාන වස්තුන් වල සමානුපාතිකයන් මැනීමට ගන්නා උපකරණයකි. ලයිට් බොක්ස් මගින් දළ සටහන චිත්‍ර අඳින කොළයේම සටහන් නොකර චිත්‍රයක් නිසියාකාරව ඇඳිය හැක. ඒ සඳහා චිත්‍රයේ කටු සටහන වෙනම කොළයක ඇඳ එම කොළය ලයිට් බොක්ස් එක මත තබා එය උඩින් චිත්‍ර අඳින කොළය තැබිය යුතුය. ඉන්පසු ලයිට් බොක්ස් එකේ ආලෝකයෙන් යට තිබෙන දළ සටහන උඩ තිබෙන චිත්‍ර අඳින කොළයට පෙනෙන බැවින් චිත්‍රය ලේසියෙන් හා නිවැරදිව ඇඳිය හැක. කුඩා කණ්ණාඩියක් මගින් අපට self portraits ඇඳීමට හා මුහුණේ හැඩරුව නිරීක්ෂණය කිරීමට හැකි වේ. කුඩා කණ්ණාඩියක් මගින් Tamanගේ චිත්‍රය වෙනත් කෝණයකින් නිරීක්ෂණය කිරීමටද හැකිවන අතර එයින් Tamanට මගහැරුණු චිත්‍රයේ අඩුපාඩු හඳුනාගත හැකි වේ. ෆික්සටිව් යනු චිත්‍රයක් ඇඳ නිම කළ පසු බොඳ නොවීම සඳහා භාවිතා කරන ස්ප්‍රේ එකකි. විශේෂයෙන් මෙය මෘදු කුඩු වැනි පෘෂ්ඨයක් දෙන කාබන් හෝ චාකෝල් චිත්‍රයකට භාවිතා කරයි. මෙම සියලුම උපකරණ මගින් අපට චිත්‍ර ඇඳීම වඩාත් පහසු කරගත හැක.